කබ්බ පාරක් වෙයි. මේ මොනවද බං? බඩිය වගේ නුත්. ඈ? අරෝට මට දෙවි. කඩපන් ඔක මැද්දෙන් කඩලා කඩලා. බෑ ඔය දනවා. මේ මේවට මොනවද කියන්නේ? චිලි පරෝට. මේන ඔම්ලට් එකක්. ඔම්ලට් ඒ ඔම්ලට් මේ චිකන් දෙන්න. අර වස්සලා. chicken මේ මොකද නේද? මේ මැද චිකන් දෙන්න. ඔම්ලට් තුනයි චිකන් රහයි. බලන්න. මොකක්ද ගන්නේ? මොකක්ද ගන්නේ? කාගෙන්